ආයිබෝන් කියලා පිළිගන්න අපේ SD lesson YouTube channel එකට. ඔයා මේ එකතු වෙලා ඉන්නේ අලුත්ම lesson එක පළවෙනි වීඩියෝ එකත් එක්ක. අපි මේ lesson එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන Auto CAD කියන software එක ගැන. ඒතකොට මේ software එක මුලින් ඉඳලා භාවිතා කරන විදිහ අපි මේ වීඩියෝ මාලාවකින් ඔයාලට ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ මාලාවත් එක්ක ඔයාලා දිගටම එකතු වෙලා හිටියොත් ඔයාලගේ Auto CAD ගැන හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. එහෙනම් අපි යමු අපේ පාඩමට. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට අපි දාන වීඩියෝ ටක් ගාලා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඒතර Auto CAD කියන පාඩම් මාලාවේදී අපි භාවිතා කරන ඔයාලා install කරගන්න අපි link එක පල්ලා description වල දාලා තියෙනවා. එතනින් ඔයාලට install කරගන්න පුළුවන්. මම දැනට භාවිතා කරන්නම් මේ 2018 කියන version එක. අපි ඒකෙන් බලමු. ඒතර ඔයාලට දැන් ඕක download කරගන්න පුළුවන් 2020 21 වගේ. හැබැයි මේ software එක ගොඩක් ලොකුයි. ඒ කියන්නේ GB 20ක් විතර වෙනවා. ඉතින් ඔයාලට මේකිනුත් ඒ වැඩ ටික ඔක්කොම කරගන්න පුළුවන්. ඉතින් මම මේක මේ 2018 version එකත් ඇති ඔයාලගේ වැඩ ටික කරගෙන යන්න. හරි ඔයාලට Auto CAD interface එකට ආවම මේ වගේ interface එකක් ඔයාලට දකින්න හම්බෙන්නේ. එතකොට මෙතනින් අපිට මේ start drawing දීලා අපිට drawing එකක් අඳින්න පටන් ගන්න පුළුවන්. ඒ වගේම මෙතන මේ A කියන icon එක ගාව click කරලා මෙතනත් මේ new කියන එක දීලා පටන් ගන්න පුළුවන්. හරි අපි මෙතනින් යමු. එනින් දැන් එතන මේ template එක ඉල්ලනවා මොන template එකේද වැඩ කරන්න ඕනේ. අපි මේ 2D design විදියට තමයි අඳින්නේ. ඒතකොට අපි මේකෙදි භාවිතා කරනවා මේ ACAD.dwt කියන එක තමයි අපි භාවිතා කරන්නේ drawing අඳින්න. අපි මෙතනින් මේක open කරනවා. මේ විදිහට ඕපන් කරගත්තා. එතන මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට මේකෙදි දකින්න හම්බෙන්නේ. මේකට එච්චර බය වෙන්න ඕනේ නැහැ. නිකන් ගොඩාක් දේවල් වගේ තියෙනවා වගේ පෙවුනට මේවා සරලව ඉගෙන ගත්තාම බොහොම ලේසියෙන් මේකේ වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. ඒතර මේකේ මේ කෙරවලින් ලග් බැලුවොත් මේ වගේ tab කීපයක් තියෙනවා. home, insert, annotate මේ විදිහට. ඉතින් මේ වගේ මේ ඇතුලේ තියෙනවා මේ විදිහට බලන්නත් පුළුවන්. මේ වගේ අපිට මේ විදිහට පෙන්නුම් කරලා තියෙනවා. icon විදිහට මේ හොයාගන්න පහසුවට. ඒතර අපි මේකේදී තව මේ පහළ කෙරවලේ තියෙන විවිධ mods ටිකක්. ඒතර මෙතනින් ඒ mods එකක් මොකක් හරි on වෙලා නම් මේ තද නිල් පාටිනුත් on වෙලා නැත්නම් සාමාන්‍ය විදිහට දකින්න හම්බ වෙනවා. ඒ ටික මූලික විදිහට දැනගන්න. ඊට පස්සේ මෙතනින් අපි මේක save කරගන්න භාවිතා කරන්න පුළුවන්. මෙතන drawing එක save කරද්දී ටික් කරලා ඔයාලට කොහේ හරි තැනක save කරගත්තා. මම මේ G කියන එකේ Auto CAD කියලා හදාගත්ත folder එක මම මේක save කරනවා. drawing_sd කියලා මේක save කරගත්තා. එතකොට මේ වගේ මේක අපි දැන් drawing එක අඳින තාලේ බලමු. අඳින්න මොනවද තව දැනගන්න ඕන දේවල් අපි මේකේ කතා කරමු. එතකොට මෙතන මේ කෙරවලේ ඉහළ තියෙනවා line කියලා එකක්. අපි මේකෙන් line tool එක ගන්න පුළුවන්. අපිට ගත්තාම මේ දැන් line tool එක අපි අරන් තියෙනවා. mouse click එකක් ලබා දීලා ඕන දුරකට ගෙනියන් අපි මේ click එක අතහැරපුවාම එතෙන්ට එනවා. ඉතින් මේක ආපහු මේක අතහැරිලා නැහැ. දිගටම තියෙනවා. අපිට දැන් මෙහෙම ඉඳගෙන යන්න පුළුවන්. ඊට පස්සේ මේකේ ක්ලික් එක අතාරිද්දි right click කරලා enter දුන්නා නම් ඒත් හරි enter key එක press කරන් අපිට මේ අර mouse එකෙන් මේ ඉර line එක ගලව ගන්න පුළුවන්. ඒතර මේ විදිහට මේක ඇඳ ගන්න පුළුවන් line tool එක භාවිතා කරද්දි. ඒතර මේ line tool එක භාවිතා කරනකොට දැනගත යුතු වැදගත් කරුණු කීපයක් තියෙනවා. ඔයාලට තව මෙතනදී command එකක් විදිහට අපිට මේ line tool එක භාවිතා කරන්න පුළුවන්. ඊපස්සේ මේක mouse key එක mouse එක roll කරලා මෙහෙම ගන්න පුළුවන්. අපිට zoom in zoom out කරගන්න පුළුවන්. මේක ඇත්තටම මේ xy අක්ෂ ප්‍රස්ථාර කොලයක් වගේ තමයි මේ drawing අඳින එක අපි භාවිතා කරන්නේ. ඒතර මෙතනදී මේ xy ඛණ්ඩ අක්ෂ මේ අක්ෂ වලට සාපේක්ෂව තමයි මේ drawing එකේ ලක්ෂ ලකුණු වෙන්නේ හැම වෙලෙම. එතකොට ඛණ්ඩාංක
විදිහට වගේ තමයි මේ ටික මාක් වෙන්නේ. අපි බලමු කමාන්ඩ් ටූල් එක භාවිතා කරන්නේ කොහොමද කියලා. ඒවලට තව ලයින් ටූල් එකේ තව දෙයක් ලයින් ටූල් එක අපි දැන් භාවිතා කරද්දී දැනගත්ත යුතු විශේෂ දෙයක් තමයි මෙන්න මෙතන දකින්න අපිනවා මෙන්න මේක auto mode කියන එක. මේ auto mode කියන්නේ දැන් off වෙලා තියෙනවා දැන් තමයි on කරේ. auto mode එක on කරගත්තාම වෙන දේ තමයි අපිට මෙහෙම mouse click line එක select කරලා mouse click එකක් ලබා දීලා හරි දැන් මේක ලම්බක වැඳින්න ගත්තා. auto mode එක on වුණාට පස්සේ ලම්බක විතරයි මේක එහෙම යන්නේ. එතකොට අපිට හරි ලම්බක එකක් ඇඳ ගන්න හැකියාව තියෙනවා මේ auto mode එක on කරගත්තාම. මේක ගොඩක් වටිනවා ඔයාලට. එහෙම නැත්නම් සරල වේගීව. මේ විදිහට මේක අඳින්න පුළුවන්. අපි මේක අපව right click කරලා enter ලබා දුන්නාම මේක අයින් කරගන්නත් පුළුවන්. එතන auto mode එක on off කරගන්න පුළුවන් මේ විදිහට. එතන මෙතනින් click කරලා off කරන්න පුළුවන්. off කරාට පස්සේ ඔයාලට මේ line tool එක භාවිතා කරද්දී මේ 90ක්ම නැහැ ඕන විදිහකට අඳින්න පුළුවන්කම එනවා. ඒක තමයි ඒ auto mode එකේ තියෙන විශේෂත්වය auto mode on off කියන එක. හරි අපි දැන් බලමු කොහොමද මේ ඇඳපු එකක් අපි delete කරගන්නේ කියලා. මේකක් අයින් කරගන්නේ කොහොමද කියලා මේ sheet එකෙන්. එතකොට මේක අයින් කරගන්න නම් අපි මේ ඉහළ දකුණු පස්සේ ඉහළ කෙරවලේ select කරලා පහළට drag and drop කරනකොට කොළ පාටින් මෙහෙම mark වෙනවා. කොළ පාටින් mark වුණොත් ඒක අපිට delete key එක press කරනවත් එක්කම ඒක delete වෙලා යනවා. වම් පස්සේ ඉහළ කෙළවරේ ඉඳලා පහළට drag and drop කරනකොට නිල් පාටින් mark වෙනවා. නිල් පාටින් mark වෙද්දී හැබැයි object එක සම්පූර්ණ select වුණොත් විතරයි ඒක select වෙන්නේ. cover වුණොත් විතරයි select වෙන්නේ. මේ විදිහට cover කරපුවාම අන්න මේක සම්පූර්ණයෙන් select වුණා. මේ line එක සම්පූර්ණයෙන් select වුණා. ඒ හින්දා ඒක මේ select වුණා. cover වුණ හින්දා select වුණා ඒක. delete key එක press කරපුවම delete වෙලා යනවා. ඒකේ වෙනස පැහැදිලි වෙන්න ඕනේ. මේක විතරයි select වුණේ. ඒක සම්පූර්ණයෙන් cover වුණානේ. දැන් කොළ පාටින් select වෙනකොට නම් එහෙම ප්‍රශ්නයක් නැහැ. ওই භාගයක් select වුණත් cover වුණත් select වෙනවා. ගෑ වුණත් select වෙනවා. delete කරන්න පුළුවන්. මේ විදිහට අපිට මේක delete කරගන්න පුළුවන්. line tool එකේදී ওই ටික වැදගත් වෙනවා. ඊට පස්සේ තව දෙයක් තමයි දැන් බලමු command tool එක භාවිතා කරන්නේ කොහොමද? command එක භාවිතා කරලා කොහොමද මේවා drawing කරන්න කියලා. ඒතර මේ line කියලා අපි line කියලා type කරලා enter එකක් ලබා දෙනවා. එතකොට අන්න ඒක line tool එක මෙතන active කරගන්නවා. ඒ කියන්නේ command එක ගන්නවා හරියට. අපි දැන් ඊට පස්සේ command එක විදිහට දෙමු මේකේ. අපිට එන්න ඕනේ පළවෙනි point එක. මම පළවෙනි point එක දෙනවා මේ විදිහට 9.9. 9.9 දීලා enter එකක් ලබා දෙනවා. දැන් ඊට පස්සේ අපි දෙන්න ගියා දෙවෙනි point එක. මම 25.9 කියලා දෙනවා දෙවෙනි එක. 25.9 enter එකක් ලබා දෙනවා. ඊට පස්සේ ඊළඟ point එක දීලා දෙනවා 20.10. point එක අපිට මෙතන දෙන්න තියෙන්නේ. normally click කරන්න ඕනේ නැත්නම් type කරගෙන යන්න තියෙන්නේ. 20.17 enter එකක් ලබා දෙනවා. ඊළඟට 14.17 කියලා ලබා දෙනවා. enter එකක් ලබා දෙනවා. සාපව් අන්තිම point එක විදියට 9.9 ලබා දීලා enter එකක් ලබා දෙනවා. දැන් මේ විදියට drawing එක ඇඳුනා. දැන් drawing එක ඇඳලා තියෙනවා. අපි දැන් මේ mouse එක මේකෙන් ඉවත් cursor එක මේකෙන් ඉවත් කරන්න escape key එක press කරනවා අන්තිමට. එතකොට අපේ drawing එක මේ විදියට ඇඳ ගන්න පුළුවන්. ඒතර line command එක command tool එක භාවිත කරලා මේ විදියට තමයි අපි line එකක් ඇඳ ගන්න ඕනම එක හරියට අපි command එක දෙනවා නම් type කරා නම් හරි tool එකේ command එක මේ විදියට වැඩ කටයුතු වෙනවා. ඒතර තව මේකේ වැදගත් දෙයක් කතා කරන්න ඕනේ. ඒ තමයි මේ command tool එක භාවිත කරනවා නම් අනිවාර්යයෙන්ම මෙන්න මෙතන dynamic input කියන එක off වෙලා තියෙන්න ඕනේ. කියන්නේ command tool එක භාවිත කරද්දී dynamic input කියන එක off වෙලා තියෙන්න ඕනේ. මේක බැරි වෙලාවත් on වෙලා තිබුණොත් මෙන්න දේ මම පෙන්නන්නම්. මේක delete කරලා ආපහු අපි මේකම type කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. දැන් ඔන්න dynamic input කියන එක on කරලා තියෙන්නේ. ඒක on කරලා මම command එක දෙනවා line කියලා.
දැන් අපි ආපහු අර ටිකම ඊළ බලමු කොහොමද වෙන්නේ කියලා. 9,9 එන්ටර් එකක් ලබා දෙනවා. දෙවෙනි පොයින්ට් එක විදිහට 25, එන්ටර් එකක් ලබා දෙනවා. එතකොට මේ ප්‍රශ්නයක් එනවා මේ මෙතන තමයි ලකුණු වෙන්නේ. 25,9 කිව්වට අපි ඒක ලකුණු උනේත් 9 කියලා. එතකොට ඒකේ පොඩි ප්‍රශ්නයක් එනවා. මෙතන හරියටම ඔහම ක්ලික් කරලා ටයිප් කරත් ඒ කියන්නේ මේක ඉන්නේ මේ xy ට සාපේක්ෂව නෙමෙයි දැන් මේ මාක් කරන්නේ ඇඳපු තැන ඉඳලා මාක් කරන්නේ. ඒ කියන්නේ අපි කලින් ඇඳපු ලයින් එකේ එතන ඉඳලා 25ක් මයින්නවා. අන්න ඒ වගේ දෙයක් තමයි එතන වෙන්නේ. ඒකට අපිට මේ හරියටම මේක ලබා ගන්න හම්බෙන්නේ නැහැ. ඔය ඩයිනමික් ඉන්පුට් කියන එක ඔන් වෙලා තිබුණා. ඒතකොට ඩයිනමික් ඉන්පුට් ඉන් කියන එක ඉන්පුට් එක ඕෆ් කරලා තමයි අපි කමාන්ඩ් ටූල් එක භාවිතා කරන්න ඕනේ. එතකොට ඒකේ ප්‍රශ්නයක් අතට පේනවා. ඒක තේරෙන්නේ නැති කියලා හිතනවා. එතකොට ඒක ඕෆ් කරගන්න මෙතනින් මෙන්න මේක ක්ලික් කරපුවම ඒක ඕෆ් කරගන්න පුළුවන්. මෙතන ඔයාලගේ ඩයිනමික් ඉන්පුට් කියන එක දකින්න නැත්නම් ඔයාලා මෙතන මේ කස්ටමයිස් කියන ඉරි තුන ක්ලික් කරලා මෙන්න මෙතන ඩයිනමික් ඉන්පුට් කියන හරිය එක පැටලලා නැත්නම් ඒ හරිය දාගන්න. එතකොට මෙතෙන්ට මේක ඩයිනමික් ඉන්පුට් කියන එක ඇඩ් වෙනවා. මෙතන ඇඩ් වෙලා නැත්නම් ඒ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් කැන්සල් කරලත් මේක කැන්සල් කරගන්න පුළුවන්. ඒතර ඔය විදිහට අපිට මේ ටික ලයින් ටූල් එක භාවිත කරන්න පුළුවන්. මේ පොලි ලයිනුත් ඒ වගේම තමයි ලයින් අඳින්න තමයි භාවිත කරන්න තියෙන්නේ. අපිට මෙතන ලයින් ටූල් එකේදී වෙන දේ තමයි මේවා ලයින් 4ක් විදිහට මෙතන දැන් මේ ඇඳුනේ පොලි ලයින් එක අපි භාවිත කරපුවාම වෙන දේ තමයි මේක සිලෙක්ට් කරනකොට ඒක තේරෙයි තනි ලයින් එකක් විදිහට තමයි ඒක සිලෙක්ට් වෙලා තියෙන්නේ. මෙතන සිලෙක්ට් කරනකොට මේ තනි එක ලයින් එකයි මෙතන සිලෙක්ට් මේ ලයින් 4ක් විදිහට ඇඳලා තියෙන්නේ. පොලි ලයින් භාවිත කරපුවම තනි ලයින් එකක් විදිහට මේ ටික ඔක්කොම ඇඳෙනතර පොලි ලයින් භාවිත කරොත් සම්පූර්ණ එක ලයින් එකක් විදිහට තමයි ටික ඇඳෙන්නේ. ඒක තමයි ඒකේ වෙනස. සර්කල් කියන එක භාවිත කරන්න අපිට වෘත ඇඳීම් සඳහා මේක භාවිත කරනවා. මෙතන ටූල් මෙතන මේ වගේ හයක් දකින්න තියෙනවා. ඒතර මේ සෙන්ටර් රේඩියස් අපි මේ ටික බලමු පිළිවෙලට. සෙන්ටර් රේඩියස් කියන්නේ මේ විදිහට ඉඳ ගන්න පුළුවන්. අපිට මේකේ දැන් මේ වගේ දේවල් අඳිනකොට මෙතන මෙන්න මේ ඩයිනමික් ඉන්පුට් කියන එක ඔන් කරලා තිබ්බනම් ඔයාලට රේඩියස් එක මෙතන දෙන්න පුළුවන් ලේසියෙන්ම. මේ රේඩියස් එක 5යි කියලා දීලා එන්ටර් එකක් ලබා දෙනවා. එතකොට අන්න 5න් රේඩියස් එක 5ක් වෙච්ච සර්කල් එකක් ඇඳෙනවා. එතකොට මේ සෙන්ටර් රේඩියස් කියන්නේ සෙන්ටර් එකේ ඉඳලා රේඩියස් එක මයින් එක. ඊට පස්සේ මේ සෙන්ටර් ඩයමීටර් කියන්නේ අපි මෙතනදී අඳිනකොට අපි මේක දෙන්න ඕනේ ඩයමීටර් එක. දැන් මේක 5ක් වෙන්න ඇඳපු එක නම් අපි මේක ඩයමීටර් එක විදිහට 10ක් දෙන්න ඕනේ. ඒ වගේ එකක් ඇඳෙන්න ඕන. පැහැදිලි එන්ටර් කරපුවාම අර වගේම එකක් ඇඳෙනවා. ඒක තමයි එතකොට ඒ අවස්ථාව. දැන් බලමු මේ 2 point කියන එක දාගෙන කොහොමද වෘතයක් අඳින්නේ කියලා. එතකොට අපි මෙතන පොයින්ට් දෙකක් දෙන්න ඕන. මෙතන එක පොයින්ට් එකක් එතන එක පොයින්ට් එකක් කියලා දුන්නොත් අන්න එතන සර්කල් එකක් ඇඳෙනවා. ඒක තමයි 2 point කියලා භාවිත කරන්නේ. ඊට පස්සේ 3 point කියොත් අපි මෙතන පොයින්ට් 3ක් දෙන්න ඕනේ. දෙනවා මෙතන එකක් එතන එකක් අනික මෙතන ඒ තැන් තුන මේවා වෙන්න වෘතයක් ඇඳෙනවා. ඒතර මේක තමයි පොයින්ට් කියලා දීලා අපි අඳින එක. හරි අපි බලමු දැන් කොහොමද මේ tan radius කියන එක අඳින්නේ කියලා. දැන් tan radius අඳිද්දී අපිට පොයින්ට් දෙකක් තියෙන්න ඕනේ. මම මේ පොයින්ට් දෙක භාවිත කරලා වෘතයක් අඳිනවා. මෙතන එක පොයින්ට් එකක් එතන එක පොයින්ට් එකක් ඊට පස්සේ අරය දෙන්න ඕන. අපි අරය රේඩියස් 15ක් දීලා එන්ටර් කරපුවාම රේඩියස් 15ක් වෙච්ච ඒ සර්කල් එක එතන ඇඳුණා. ඒ වගේම තමයි මේ tan කියන එක පොයින්ට් 3ක් දෙන්න ඕන අපි. එතකොට අපි ඒක අඳිමු. මෙතනයි මම ගන්නවා. එක පොයින්ට් එකක් අනිත් පොයින්ට් එක අනිත් පොයින්ට් එක. අන්න ඒ විදිහට අපිට අඳ ගන්න පුළුවන්. එතකොට එතන සර්කල් එක පොයින්ට් 3ක් තියෙන්න ඕනේ. පොයින්ට් නෙමෙයි අතර මෙතන ස්පර්ශක 3ක් විදිහට තමයි අඳින්නේ. tan කියලා ගන්න එතන ඒක තමයි ටැන්ජන්ට්ස් යන ඒරියා එක.
එතකොට මේ ටික තමා මේ කතා කරන්න තියෙන දැනට. ඉතින් අදට මෙතනින් අපි පාඩම නවත්තන්න බලාපොරොත්තු වෙන්නේ. මේ කතා කරපු දේවල් ගැන කිසිම ප්‍රශ්නයක් නැතුව ඇති කියලා මම විශ්වාස කරනවා. අපහැදිලි තැන් තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න මොනවද තව ඔයාලට දැනගන්න ඕනේ කියලා. එතකොට අපිට ඒවා ඊළඟ වීඩියෝ එකේදී පැහැදිලි කරන්න පුළුවන්. දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට අපි ඊළඟට දාන වීඩියෝ එක ටක් ගාලා වීඩියෝ එක දාපු ගාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. එහෙනම් ඒ දේත් මතක් කරන ගමන් මොනවා හරි ඉගෙන ගත්තා නම් channel එක subscribe කරන්න කියලා ඉල්ලීමක් කරමින් අපි අදට නවතිනවා. සියලු දෙනාට සුබ දවසක්.